රටතුල තිබෙනා වූ කෘෂිකර්මාන්ත ශේෂ්ත්‍රය සම්ප්‍රදාන කූල කර්මාන්ත ශේෂ්ත්‍රය නවීන තාක්ෂණය තුලින් රජයේ මැදිහත් වී ලබා දෙන සුභසාධනය තුලින් අපි තව දුරටත් ශක්තිමත් කරන්නට අදහස් කරගෙන සිටිනවා අපේ වැඩපිළිවෙල තුල ප්‍රතිලාභ ලැබෙන්නේ රටේ ජනතාවට පවුල කේන්ද්‍ර කරගත් පවුලේ සමාජිකින් කේන්ද්‍ර කරගත් රටේ පුරවැසි පරපුර ජව සම්පන්න කරන ගමනක් අපේ වැඩසටහන තුල අපි ක්‍රියාත්මක කරේ අපේ එකම රටේ එකම ගමේ එකම නගරේ එකම අපේ සංස්කෘතිය සભ્યත්වයේ සුරකිමින් ශීලාචාර ශිෂ්ට සම්පන්න ජන සමාජයක් අපි ගොඩනගන දූෂණයෙන් වංචාවෙන් හොරකමින් ප්‍රෝඩාවෙන් මුසාවෙන් මුලාවෙන් තොර රටට යහපත් වූ ජනතාවට සෙතක් සැලසෙන රාජ්‍ය සේවයක් අපි ඉෂ්ට කරන්නට බලාපොරොත්තු වෙනවා අපි හොඳින් හඳුනාගෙන තිබෙනවා ජනතාව ලබා දෙන මේ බාරකාරත්වය ඒක తాවකාලික දෙයක් මේ తాවකාලික බාරකාරත්වය අපි අපේ පණටත් වැඩිය සුරකිමින් ජනතාව අප කෙරෙහි තබන විශ්වාසය ඒ පරම පවිත්‍ර බාරකාරත්වය අපි හදපත්ලෙම සුරකින්නට සැදී පැහැදී සිටිනවා මේ අවස්ථාවේ සමාජ ප්‍රජාතන්ත්‍රවාදී ප්‍රතිපත්තීන් මුල් කරගෙන රටේ සුවහසක් ජනතාවට සෙත සැලසෙන පරාර්ථකාමී රාජ්‍ය සේවාවක් රාජ්‍ය පාලනයක් අපි දියත් කරන්නට බලාපොරොත්තු වෙනවා මේ රටේ බදු ගෙවන්නන්ගේ අරමුදල් වලින් ලබා ගන්නා වූ රාජ්‍ය ආදායම රටේ ජනතාවගේ සුභ සිද්ධිය උදෙසා අපි කැප කරන්නට ආයෝජනය කරන්නට සැදී පැහැදී සිටිනවා අපේ ප්‍රධානතම ඉලක්කය මිනිසා ජීවත් කරවීමයි මිනිසාගේ පරම යුතුකම මිනිසා ජීවත් කරවීමයි දිවංගත SWRD බණ්ඩාරනායක මැතිතුමාගේ ඒ උතුම් වදන අදටත් අප රටේ පමණක් නෙවෙයි ලොව පුරාටම රැව්පිලි රැව්දෙනවා අපේ රජය තුළ ජාතික අවශ්‍යතාවය පමණක් කේන්ද්‍ර කරගත් ක්‍රියාදාමයන් අපි ක්‍රියාත්මක කරනවා දේශීය වශයෙන් සහ විදේශීය වශයෙන් අපගේ සියලුම ක්‍රියාකාරකම් අපි ක්‍රියාත්මක කරන්නේ රටේ උන්නතිය තකයි රටක් හැටියට ශක්තිමත් කශේරුකාවකින් ලෝකයත් සමග ගනුදෙනු කරමින් රටට ප්‍රතිලාභ අත්පත් වෙන හැම ක්‍රියාදාමයක්ම ක්‍රියාත්මක කරන්නට අපි සැදී පැහැදී සිටිනවා මොනම ආකාරයකින්වත් රටට වින කරන රට පාවා දෙන අප මාතෘභූමියේ ජාතික අවශ්‍යතාවය කෙලෙසන කිසිම ක්‍රියාදාමයකට අපි අවතීර්ණ වන්නේ නැtei කියන එකත් මේ අවස්ථාවේ සක්සුදක්සව පැහැදිලි කරන්නට කැමැතියි. ඒ නිසා මේ ව්‍යායාමයේ හරහා රට තුළ ඇඟට පතට දැනෙන හරාත්මක ගුණාත්මක ධනාත්මක සංවර්ධන රටාවක් තුලින් අපේ මාතෘභූමිය සැබවින්ම සෞභාග්‍ය සම්පන්න කරවන්නට ඒ නිර්මාණය කරන සෞභාග්‍ය රට තුළ ජීවත් වන ගොවිකම්කරු දිහිවර දුප්පත් සුළු මධ්‍යම පාන්තික රාජ්‍ය සේවක මේ යනාදී වශයෙන් හැම කොට්ටාසයකටම නූපන් දරුවාගේ පටන් වැඩිහිටිය දක්වා තරුණ පරපුර කාන්තා පරපුර කේන්ද්ර කරගත් ඒ දෙවන්ත සංවර්ධන විප්ලවය අපේ රටේ පරිවර්තනාත්මක යුද්ධය අපි දියත් කරන්නට සැදී පැහැදී සිටිනවායි කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරමින් හිටපු අතිගරු ජනාධිපතිතුමිය ප්‍රමුඛ ගරු අග්‍රාමාත්‍යතුමා ප්‍රමුඛ අද එක්සත් ජාතික පෙරමුණට ඒ වගේම අද අපත් සමග අත්වැල් බැඳගන්න සෙසු පක්ෂවලට එක්සිත්ව එක්සත්ව එකමුතු භාවයේ ශක්තිය තුළින් අපි අපේ මාතෘභූමිය දිනවනවයි කියන ප්‍රතිඥාව ලබා දෙමින්